මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ complete statistic එක සහ complete sufficient statistic එක කියන ගැන. එතකොට අපි ගත්තොත් definition එක ගත්තොත් complete statistic එකකට x1 x2 xn කියන්නේ අපි කලින් විදිහටම කතා කරපු random sample එකක් යම්කිසි population එකක අරන් තිනවා. එතකොට ඒ population එකේ theta කියන parameter එක තියෙනවා. ඉතින් ඒ දේවල් අපි කලිනුත් කතා කරා. එතකොට මෙතනදී අපි t කියන එක අපි ගන්නවා. t කියන එක අපි ගත්තොත් t කියන එක statistic එකක් කියලා ගත්තොත් t කියන statistic එක complete statistic එකක් වෙනවා මේ theta කියන parameter එකට if and only if for any continuous function gt of t. කියන්නේ t වල continuous function එකකට t වල continuous function එකට ඒ continuous function එකේ expectation එක බිඳුව වෙනවා නම් ඒකෙන් imply කරනවා මේ අපි ගත්ත function එක බිඳුව කියලා. එතකොට මේකෙන් අපි මොකද්ද කියවෙන්නේ කියන එක මම කියන්නම්. දැන් අපි උදාහරණයක් විදිහට අපි random variable එකක් ගත්තොත් ඒ random variable එක අපි Poisson distribution එකක තියනවා කියලා ගත්තොත් එතකොට Poisson distribution එකේ lambda කියන parameter එකත් එක්ක තමයි තියෙන්නේ. එතකොට අපිට මේකෙදි අපිට පුළුවන් statistic එකක් define කරගන්න. statistic එක අපි x1 ධන x2 ධන x3 ධන ඒ විදිහට ගිහිල්ලා අපිට පුළුවන් summation ඒ කියන්නේ summation I is equals to 1 to n කියන statistic එක අපිට define කරන්න. එතකොට මෙතනදී අපිට පුළුවන් මෙන්න මේ expectation of gt කියන එක. ඒ කියන්නේ මේ t කියන එක තමයි අපේ statistic එක වෙන්නේ. එතකොට මෙතනදී අපි දැන් මෙන්න මේ s කියන එක ගත්තොත් s කියන එක අපි summation xi විදිහට තමයි තියෙන්නේ. එතකොට summation xi එක තමයි අපේ t කියන statistic එක වෙන්නේ මෙතනදී. එතකොට statistic එක අපි use කරලා අපි මෙන්න මේ expectation gt කියන එක expectation gt කියන එක අපි බිඳුවයි කියලා assume කරලා අපි gt කියන එක නා බිඳුවක් කියලා පෙන්නන එක තමයි මෙතනදී කරන්නේ. එතකොට අපි මේ gt කියන එක නා බිඳුවක් වුණා කියන්නේ අපි ගත්ත statistic එක complete statistic එකක් කියලා පෙන්වන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් මෙතනදී expectation of gt කියන්නේ යම්කිසි statistic එකක function එක. එතන මෙතනදී ඇත්තටම අපිට පුළුවන් මේක අපේ දැන් බිඳුවට සමාන කරගෙන අපිට පුළුවන් දැන් අපි මේක Poisson distribution එකක් ගත්තොත් උදාහරණයක් විදිහට summation එතකොට මෙතන gt කියන එක තියෙනවා. එතකොට මෙතනට අපිට පුළුවන් gt වතාවක් අදාළ probability distribution එක අපිට ලියාගෙන යන්න. එතකොට මෙතනදී probability distribution එක වෙන්නේ දැන් මෙතන අපිට s කියන එක කියන්නේ අපි s කියන ගත්තොත් s කියන statistic එකේ probability distribution function එක තමයි අපි ලියන්න ඕනේ. එතකොට දැන් මෙතනදී අපිට x කියන්නේ Poisson distribution එක කියලා දීලා තියෙනවා. එතකොට මෙතන statistic එක ගත්තාම ඒකේ තියෙන්නේ summation xi කියන එක. එතකොට summation xi කියන එක ගත්තොත් අපිට s කියන එකේනා එතන Poisson distribution එකකට යනවා. හැබැයි Poisson distribution එකට යන්නේ parameter එක n lambda විදිහට. මොකද මෙතන එකේ ඉඳන් n වෙනකන් random variables යන හින්දා. ඒ නිසා තමයි අපි මෙතනදී Poisson distribution එක ලියනකොට n lambda parameter එකෙන් තමයි මේ අදාළ probability distribution එක මෙතනදී ලියාගෙන ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේක calculate කරලා අපිට පෙන්නන්න මෙන්න මේ gt කියන එකේනා බිඳුවක් කියලා. එතකොට මේ gt කියන එකේනා බිඳුවක් වුණා කියන්නේ අපි ගත්ත statistic එක. එහෙම නැත්නම් s කියන summation xi කියන එක complete statistic එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ example එක පොඩ්ඩක් try කරලා බලන්න. මම ගොඩක් briefly මේ දේ කිව්වේ. ඉතින් ඒක පොඩ්ඩක් try කරලා බැලුවාම තේරෙන්න ගනී.
එතකොට අපි ඊළඟට බලන්න ඕන දේ තමයි complete sufficient statistic කියන එක. එතකොට x1 x2 xn කියන ඒවා අපි random sample එකක් ගත්ත කලින්ම කතා කරනවා වගේම random sample එකක් කියලා ගමු probability distribution එකේ. ඉතින් අපි ගත්තොත් statistic එකක් s කියලා. එතකොට මේ s කියන එක්කෙනා sufficient statistic එකක් විදිහට තමයි අපි ගන්නෙ. එතකොට මේ වගේමයි sufficient සහ complete statistic එකක් විදිහට අපි මේක ගත්තොත් s කියන statistic එක. එතකොට අපිට කියන්න පුළුවන් මේක complete sufficient statistic එකක් කියලා. කියන්නේ complete sufficient statistic එකක් වෙන්න නම් අනිවාර්යෙන් complete statistic එකක් වෙන්නත් ඕනේ. ඒ වගේමයි sufficient statistic එකක් වෙන්නත් ඕනේ. ඒ වගේම දැන් මෙතනදී complete sufficient statistic එකේ තව type එකක් තියෙනවා. එතකොට අපි ගත්තොත් x1 x2 xn කියන ඒවා random sample කියලා population එකේ අරන් තියෙනවා කියලා ගත්තොත් එතකොට මෙන්න මේ population එක අපි ගත්තොත් population එකේ අපිට දන්නා ඒකට තියෙන පුළුවන් probability density function එක නැත්නම් distribution function එක. එතකොට probability density function එක කියලා ගත්තොත් මෙතන මේ fx x theta කියන එක කෙනා මේ probability density function එක අපිට express කරන්න පුළුවන් නම් මෙන්න මේ format එකෙන් exponential a theta bx ධන c theta ධන dx කියන format එකකින් define කරන්න පුළුවන් නම් අපිට පුළුවන් මෙන්න මේ summation bxi කියන එක අපිට කියන්න පුළුවන් complete sufficient statistic එකක් කියලා. එතකොට අපි ඒකට example එකක් අරන් බලුවොත් එතකොට අපි x1 x2 xn කියන ඒවා random sample එකක් කියලා ගන්නවා. එතකොට මේ random sample එකේ size එක තමයි n කියන්නේ. ඒ කියන්නේ මෙන්න මේ වගේ අපි population එකක් තියෙනවා. m size එක වෙන. එතකොට මෙන්න මේ වගේ අපි පොඩි sample කෑල්ලක් ගන්නවා n කියලා. එතකොට මෙතනදී අපි දන්නවා මෙන්න මේ අපිට කියලා තියෙනවා binomial distribution එකක් තියෙන කියලා මේකට. එතකොට binomial distribution එකේ m theta parameters දෙක තමයි තියෙන්නේ. එතකොට මෙතනදී අපි පොඩි sample එකක් ගන්නවා. ඉතින් sample එක ගත්තොත් sample එකටත් තියෙන්නේ binomial distribution එකක්. හරි. එතකොට අපි අපිට ඕන දේ තමයි අපේ මේ population එකේ probability distribution function එක. ඉතින් අපි binomial distribution එකකට කතා කරන්නේ probability distribution function එක. එතකොට probability distribution function එක අපි දන්නවා mx theta x 1 minus theta m minus x කියලා. එතකොට දැන් මේක අපිට exponential type එකෙන් ලියා ගන්න. ඒක exponential type එකෙන් ලියා ගන්න නම් ඇත්තටම අපිට කරන්න තියෙන්නේ මේක exponential ln වලින් ලියන එක. ඒතර exponential ln වලින් ලියුවාන් පස්සේ අපිට එනවා මෙන්න මේ විදිහේ type එකක්. එතකොට මෙතනදී අපිට පුළුවන් මේක ගුණිතයක් විදිහට ලියා ගන්න. ගුණිතය කියන්නේ අපේ logarithms වල ගුණිතයක් අපිට එකතුවක් විදිහට ලියන්න පුළුවන්. මේ විදිහට අපි එකතුවක් විදිහට ලියාගත්තාන් පස්සේ අපිට පුළුවන් මේක අපිට අදාළ විදිහට අපේ definition එකේ අනුව විදිහට හදාගෙන අපිට මෙන්න මේ type එකට හදාගෙන ඒ functions අපිට define කරලා මෙන්න මේ විදිහට ආවෙන් පස්සේ අපිට පුළුවන් මෙන්න මේ summation xi කියන එක අපිට පුළුවන් complete sufficient statistic එකක් කියලා පෙන්නන්න. මේ විදිහට තමයි complete sufficient statistic එකක් පෙන්නන්නේ. ඉතින් තව මම මෙන්න මේ problem එක ගැන කතා කරන්න ඕනේ කියලා හිතනවා. මොකද සමහර විට මේක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේක හදන විදිහ. එතකොට මෙතනදී අපි x ගත්තොත් Poisson distribution එකක් තියෙනවා කියලා. එතකොට අපි probability x කියන එක ලියන්නේ exponential minus lambda වල x ක්‍රමාරෝපිත නො විදිහට තමයි අපි probability distribution function එක ලියන්නේ. ඒතර අපි s කියන එක්කෙනා ගත්තාම s කියන එක්කෙනාට Poisson distribution එකක් තියෙනවා. එයාට තියෙන්නේ n lambda කියන එක. ඒතර මෙතනදී අපි probability එක ලිව්වොත් මෙයාට අදාළ වෙන විදිහට e ඍණ n lambda වල x lambda x ක්‍රමාරෝපිත. ඒතර අපිට මේ විදිහට එයාගේ probability distribution function එක ලියන්න පුළුවන්. එතකොට මේක තමයි අපි මෙන්න මෙතනට ආදේශ කරන්න ඕන. ඉතින් අපි assume කරනවා මේ exponential g t කියන එක කෙනා බිඳුවක් කියලා. එතකොට මේක assume කරගෙන තමයි
අපි පෙන්වන්න ඕනේ GT කියන එකනත් බිඳුවක් වෙනවා කියලා. එතකොට GT කියන එකන බිඳුවක් වුණා කියන්නේ අපිට කියන්න පුළුවන් අපි ගත්ත ස්ටැටිස්ටික් එක කම්ප්ලීට් ස්ටැටිස්ටික් එකක් කියලා. මම හිතනවා මේ ප්‍රොබ්ලම් එක තේරෙන්නේ නැති කියලා. මම මෙතනදී පොඩි වැරද්දක් කරලා තියෙනවා. දැන් මෙතන අපි ගත්තොත් අපි S කියන එක කියන තමයි ස්ටැටිස්ටික් එක විදිහට ගන්න. ඒතකොට S කියන එක කියන ස්ටැටිස්ටික් එක විදිහට ගත්තාම මෙතන probability එක ගන්නකොට අපි දන්නවා මේකට n lambda පැරාමීටර් එක තමයි තියෙන්නේ. ඒතකොට මෙතනදී S කියන value එක තමයි ගන්න. ඒතකොට මෙතනදී මේක simple S වෙන්න ඕනේ. මෙතන x නෙමෙයි තියෙන්න ඕනේ. මෙතනත් S කියන එක තමයි තියෙන්න ඕනේ. ඒතකොට අපි මෙතන ගත්තයින් පස්සේ මේක හරි. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනත් දැන් අපි මේ t කියන එකනේ අපි ස්ටැටිස්ටික් එක වෙලා තියෙන්නේ. එතකොට අපිට මේ ප්‍රොබ්ලම් එකේ කන්සිඩර් කරන විදිහට අපිට පුළුවන් මෙතන s යූස් කරගන්න. එතකොට s යූස් කරගත්තයින් පස්සේ අපිට මෙතන අපිට මේ හැම එකකටම s දැම්මයින් පස්සේ අපිට පුළුවන් s කිය දාලා ඊට පස්සේ අපිට පුළුවන් s සමානයි 0 ඉඳන් s සමානයි අනන්තය වෙන s සමානයි n වෙනකම් අපිට මේක කැල්කියුලේට් කරන්න. එතකොට මෙතනදී අපිට එනවා අපි එක්ස්පොනෙන්ෂල් ඍණ n lambda කියන එක අපි එළියට ගමු. මොකද ඒක ඉන්ඩිපෙන්ඩන්ට් නිසා. ඊට පස්සේ අපිට එනවා g බිඳුව මෙතනදී අපිට එන්නේ 1 කියන එක. ඊට පස්සේ g1 වතාවක් අපිට එනවා n lambda බෙදීම 1 ක්‍රමාරෝපිතය. එතකොට ඊට පස්සේ අපිට එනවා g2 ඊළඟට මෙතනින් එනවා n lambda වල දෙවෙනි බලය 2 ක්‍රමාරෝපිතය. ඒ විදිහට අපිට දිගටම ගිහිල්ලා මේක සමාන වෙනවා බිඳුවට. එතකොට දැන් මෙතනදී මෙන්න මේ සම්පූර්ණ පදයම ගත්තොත් මේ සම්පූර්ණ පදයම බිඳුවට සමාන වෙනවා. ඒතර බිඳුවට සමාන වෙන්න නම් මෙතනදී අපි දන්නවා එක්ස්පොනෙන්ෂල් මයිනස් n lambda කියන එක. මේකද බිඳුවට සමාන වෙන්නේ නැහැ. මොකද lambda කියන පැරාමීටර් එකක් තියෙනවා. ඒකට lambda කියන පැරාමීටර් එක තියෙනවා. ඒ වැලියු එකක් තියෙනවා කියන්නේ අපිට මේ එක්ස්පොනෙන්ෂල් මයිනස් n lambda කියන එක බිඳුවක් වෙන්නේ නැහැ කියන එක. ඒතර මේ ඇතුලේ ටර්ම් එක තමයි අපි බිඳුවක් වෙන්න ඕනේ. ඒතර මෙතනදිත් අපිට n lambda කියන ඒවා තමයි තියෙන්නේ. ඒතර n lambda කියන ඒවා ගත්තොත් n lambda කියන ඒවලට values තියෙනවා. ඒතර ඒ n lambda වලට values තියෙනවා නම් අනිවාර්යෙන් අපි තේරෙන්න ඕනේ මෙතනදී g බිඳුවක් වෙන්න ඕනේ. එතකොට g1 බිඳුවක් වෙන්න ඕනේ. g2 බිඳුවක් වෙන්න ඕනේ. ඒ විදිහට මෙන්න මේ g කියන්නේ ෆන්ක්ෂන් එක බිඳුවක් වෙන්න ඕනේ. g කියන ෆන්ක්ෂන් එක බිඳුවක් වෙන්න ඕනේ. ඉතින් අපි මේ තියෙන g බිඳුවක් වෙනවා, g1 බිඳුවක් වෙනවා, g2 බිඳුවක් වෙනවා. ඒ විදිහට දිගටම n වෙනකම්ම මේක බිඳුවක් වෙන්න ඕනේ. ඉතින් අපි මේක ජෙනරලි එක්ස්ප්‍රෙස් කරන විදිහ තමයි gt කියන එක නම් බිඳුවක් වෙනවා කියලා. ඒත් gt කියන එක නම් බිඳුවක් වුණා කියන්නේ එතකොට අපි ගත්ත ස්ටැටිස්ටික් එක කම්ප්ලීට් ස්ටැටිස්ටික් එකක් කියලා පෙන්වන්න පුළුවන්. එතකොට අපි ගත්ත ස්ටැටිස්ටික් එක තමයි s සමානයි summation xi කියන එක. එතකොට මේ summation xi කියන එක මේ Poisson distribution එකට complete statistic එකක් වෙනවා.